විදියට ගුණිතය ලියාගන්න බැරි වුණොත්, ඒ කියන්නේ අපි try කරනවා ලියාගන්න එන්නේ නෑ, උත්තර පේන්නේ නෑ වගේ තිබුණොත් ඊළඟට යන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එක්ක වර්ගපූර්ණය නැත්නම් සූත්‍රය. සූත්‍රය කියන්නේ වර්ග සංඛ්‍යා සමීකරණය ax වර්ග ධන bx ධන c සමානයි බිංදුව නම් x සමානයි ඍණ b ධන ඍණ වර්ගමූලය ඇතුලේ ac බෙදීම දෙකයි. මේකට කෙලින්ම A B C කියන ඒවා ටික ආදේශ කරාම උත්තරේ එනවා මොනවා වුණත්. එන්න බැරි වෙන්නේ නෑ. ඒක A කියන්නේ 6, B කියන්නේ 1, C කියන්නේ ඍණ 1. අනිවාර්යෙන් උත්තරේ එන්න ඕනේ. ප්‍රශ්නේ තියෙන්නේ වර්ගමූල සුළු කරන්න තියෙනවා. ඔයාට කවදා හරි ගාන හදද්දි මෙන්න මේක ඍණ වුණොත් ඔයා ගාන හදලා වැරදි. ආයෙත් මුලින් ඉඳන්ම පටන් ගන්න වෙනවා. වර්ගමූලයක ඇතුළේ ඍණ සංඛ්‍යා අපි කොහොමවත් කෙමිස්ට්‍රි වල නෑ සර්ටිෆිකේට්.